ආයුබෝවන් අපගේ සිංහල YouTube channel එකට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. කෙවතු වගාවට කැමති ඔබට වැදගත් වන වීඩියෝ එකක් තමයි මම අද ගෙනාවේ. ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් තමයි තමන් ආදරෙන් හිටවාගත්තු මල් පැලවල මල් හරියට එන්නේ නැහැ, එළවලු භෝගවල හරියට ඵලදාව ලැබෙන්නේ නැහැ. ඒකට හොඳම විසඳුමක් තමයි මේ දියර පොහොර එක. මල් ගස්වල මල් පිපෙනවා අඩු නම් ඒකටත් ගොඩක්ම හොඳයි අපි මේ හදාගන්න දියර පොහොර එක. මෙහි වර්ධක හෝමෝන අඩංගු නිසා බීජවල මුල් ඇද්දවීමටත් හොඳ අස්වැන්නක් ලබා ගැනීමටත් ප්‍රධාන හේතුවක් විදිහට අපිට හඳුන්වන්නට පුළුවන්. මේ කෙසෙල් ලෙලි හා රමුටල් ලෙලි යොදාගෙන අපි හදාගන්න දියර පොහොර එකේ වැදගත්කම ගැන මම ඔයාලට කියලා දුන්නොත් මේ කෙසෙල් ලෙලිවල මැග්නීසියම් මූලද්‍රව්‍ය නිසා ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය හොඳින්ම සිදු වෙනවා. ඒ වගේම ඔබේ අස්වැන්න වැඩි කර ගැනීමටත් ඍජුවම මේ පෝෂක කොටස් මේ පොහොර එක ඍජුවම බලපානවා. ඒ වගේම මේ ලෙලිවල අඩංගු අධික පොටෑසියම්, කැල්සියම්, මැග්නීසියම්, පොස්පරස් වගේ දේවල් අඩංගු නිසා මේ පොහොර ඊටාම කාබනික වගාවන් සඳහා මේ භාවිතා කරන ඕනම කෙනෙකුට සුදුසුයි කියලා නිර්දේශ කරන්නට පුළුවන්. මල් වර්ග වලට නම් ඇන්තූරියම්, රෝස, ඕකිඩ් වගේ මල් පිපීම උද්දීපනය කිරීමටත් හුඟක්ම සුදුසුයි. එළවලු භෝගවලට නම් ඵලදාව වැඩි කර ගැනීමට ගෙඩි ලබා දෙන්නේ නැති, මල් ලබා දෙන්නේ නැති ඕනෑම එළවලු භෝගයකට මේ කාබනික දියර පොහොරේ අපිට භාවිතා කරන්නට පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ දියර පොහොර එක හදාගන්නේ කියලා. මේ සඳහා මම කෙසෙල් ලෙලි කිහිපයකුයි රඹුටන් ලෙලි කිහිපයකුයි හොඳින් මූඩිය වැහෙන බෝතලයකුයි වතුර ලීටරයක පමණ ජලයයි මේ සඳහා මම යොදාගෙන තියෙනවා. ඊට පස්සේ මේ කෙහෙල් ලෙලි ටික අරගෙන අපි හොඳින් පොඩි පොඩි කෑලි වලට කපා ගන්න ඕන. මේ පොඩියට කපා ගත්තාම තමයි මෙහි පෝෂක කොටස් ජලයට එකතු වීමේ ක්‍රියාවලිය වේගවත් වෙන්නේ. ඒ වගේම මේ කෙසෙල් ලෙලි ටික චූටි චූටි ලෙලි වලට කපාගෙන ඉවරුණාට පස්සේ අපි රඹුටන් ලෙලි ටිකත් ඒ වගේම හීනියට කපා ගැනීම සිදු කර ගන්නවා. කපාගත්ත කෙසෙල් ලෙලි ටික අපි මේ බෝතලයට දමාලා ඉන්පසු රඹුටන් ලෙලි ටිකත් අවසානයේට බෝතලයට දමනවා. ඊට පස්සේ මේ බෝතලය හොඳට මෝඩියෙන් වහ ගන්න ඕන. අවසානයේට ඔබ අනිවාර්යයෙන්ම මතක තබා ගත යුතු කරුණක් තියෙනවා. ඔයාලට ගුණාත්මක භාවයෙන් ඉහළ පොහොරක් සාදා ගැනීමට ඔයාලා හිතනවා නම් මේ මිශ්‍රණය අනිවාර්යයෙන්ම දවස් 5ක් හෝ දවස් 7ක වගේ කාලයක් හොඳින් මූඩිය වසා තියන්න ඕන. මේ හැම දවසකම මේ මිශ්‍රණය විනාඩි 5ක් වගේ කාලයක් කලවම් කරන්නත් අනිවාර්යයෙන්ම කරන්න ඕන. දැන් අපි බලමු දවස් 5කට පසු කොහොමද මේ දියර පොහොර එක තියෙන්නේ කියලා. මේක දැන් දවස් 5කට පස්සේ අපිට පාවිච්චි කරන්න පුළුවන් සුදුසු තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඔයාලටත් දැන් පේනවා ඇති දැන් මම මේ හදාගත්තු රඹුටන් ලෙලි වලිනුයි කෙසෙල් ලෙලි වලිනුයි හදාගත්ත දියර පොහොර මිශ්‍රණය කොහොමද කියලා. ඊට පස්සේ දැන් ලීටර 5ක වගේ ජලය දාන්න පුළුවන් බාල්දියක් අරගෙන මේ මිශ්‍රණය අපි ඒකට දාගන්න ඕන. අපි මේ බාල්දියට දාගත්ත මිශ්‍රණය ඊට පස්සේ අපි හතින් හොඳට පොඩි කර ගැනීම සිදු කරනවා. දැන් අපි මේ මිශ්‍රණයට 4ට 1 අනුපාතයේ යටතේ, ඒ කියන්නේ මම මේ පොහොර මිශ්‍රණය හදාගත්තේ ලීටරයක වගේ ප්‍රමාණයක්. ඒකට අපි වතුර ලීටර 4ක් එකතු කර ගැනීම සිදු කරනවා. ඔයාලට මේ දියර පොහොර යොදන්න ඔයාලගේ එළවලු වගාවට නම් මේ විදිහට කෝප්පෙන් එකක් සතියකට වරක් යෙදුවාම ඇති. ඔයාලා මේ දියර පොහොර එක යොදන්නේ ඔයාලගේ මල් වගාවලට නම් දින 5කට වගේ සැරයක් යෙදුවාම ඇති. අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා ඉන්නේ මේ වගේ රසායනික පොහොර දාලා ඵලදාව වැඩි කරගන්න. ඒ වුණාට වසවිසෙන් තොරව ඔබටත් මේ කාබනික දියර පොහොරයක් ඔබේ වගාවට යොදලා එහි සාර්ථකත්වය දැක බලා ගන්න පුළුවන් ඔයාට පොඩි අත්දැක බැලීමක් සමග. මේක ඊටාත්ම ගොඩක් හොඳ කාබනික පොහොර දියර වර්ගයක්. ඉතින් කිසිම වසක් විසක් නැතිව ඔයාලගේ වගාවට මේක ගොඩාක්ම ප්‍රයෝජනවත් වෙනවා. මේ විදිහට ඔයාලා දවස් ගණන් පල් කරන්න බැරි නම් කෙසෙල් ලෙලි ටිකකුයි රඹුටන් ලෙලි ටිකකුයි තලලා පසට එකතු කරන්නත් පුළුවන් ඔයාලට. අපි මේ ඉවත දාන කෙසෙල් ලෙලි වලින් හා රඹුටන් ලෙලි වලින් පොටෑසියම්, පොස්පරස්, කැල්සියම් මේ වගේ බහුලව තියෙනවා. කන්නොත් මම සඳහන් කළා මීට අමතරව ගස්වල වර්ධනයට අවශ්‍ය නයිට්‍රජන්, ඒ වගේම සල්ෆර්, මැග්නීසියම් සුළු ප්‍රමාණයක් මෙහි අන්තර්ගත වෙනවා.
රසායනික දේවල් ඔබ මේ සඳහා නිතරම යොදනවා නම් මේ වගේ ඉක්මනින් මල් හා ඵලදාව ලබා දෙනවා. නමුත් ඒ වගේ පැවැත්ම බොහොම අඩුයි. අඩු කාලයක් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට අපි මේ හදාගත්තු දියර පොහොර එක මල් වගේම එළවලු භෝග හැම එකටම අපිට මේක ස්ප්‍රේ කරන්න පුළුවන්. ඔබ තවත් අපගේ සිංහල ටියුටෝරියල් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පහළ තියෙන bell icon එක click කරලා අප සමග දිගටම සම්බන්ධ වෙන්න. මම හිතනවා මේ තුලින් ඔබ ලබාගත්තු දැනුම ඔබේ වගා කටයුතු සාර්ථක කරගෙන ඵලදාව ලබා ගන්න ඔබට හැකියාවක් ලැබේවි කියලා. එහෙනම් ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ඉතින් මෙවැනිම වූ ඔබට වැදගත් වන වීඩියෝ එකක් රැගෙන නැවත පැමිණෙන තුරු අපගේ සිංහල ටියුටෝරියල් YouTube channel එක subscribe කරලා like එකක් නොදා යන්න අමතක කරන්න එපා. ගිහින් එන්න. ඔබට ජය.